ආයුබෝවන්, අපි දැක්කා සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලයේ දැරිවියක් ශිෂ්‍යාවක් තමන්ට වෙච්ච අසාධාරණයක් ගැන කතා කරලා තිනවා. එතනදි ඉතින් අපි දන්නේ ඇත්තටම විදුහල්පතිනිය වැරදිද හරිද නැද්ද කියන එක. නමුත් ඒ ළමයාට ලොකු අසාධාරණයක් දැනෙලා තියෙනවනේ. ඉතින් ඇත්තටම වෙන රටවල් වල නම් ස්ටුඩන්ට් කවුන්සලින් එහෙම ස්කූල් වල ඉන්නවා ඒගොල්ලන්ගේ ප්‍රශ්න කතා කරන්න. කොහොම හරි කතා කරන්නවත් ඒක විසඳ ගන්නවත් ඒ ළමයාට වැලිඩ් රීසන් එකක් තිබෙද්දිනේ ඒ ළමයාට රිහර්සල් වලට එන්න බැරි වෙලා තියෙන්නේ. එයා ගොඩක් අවෝඩ්ස් ගත්ත කෙනෙක් as she said. මේ ඉතින් එයාට එන්න බැරි වෙලා තියෙන්නේ. එයාට එක්සෑම් එකක් තිබිලා තියෙනවා. ඒකට ටීචර්ස්ලා දැනුවත් කරලා එයාගේ වෝඩ් එක තිබිච්ච වෝඩ් එක නැති කරලා වෙන කෙනෙක්. ඉතින් මේ වගේ අසාධාරණකම් කොච්චර වෙනවද? කොච්චර වෙනවද මේ ලෝකේ? අද ලංකාවේ විතරක් නෙමෙයි. ඉතින් ඒවට කතා කරගන්න බැරුව විශේෂයෙන් කාන්තාවන් ගොඩාක් පීඩනයට පත් වෙලා ඉන්නවා. මොකද ඒගොල්ලෝ බයයි සමාජයෙන් ක්‍රිටිසයිස් වෙයි. දැන් මම දැක්කා ඒකෙත් ඇත්තටම මේ වගේ උන් හදන්න එපා, මේ වගේ උන් තමයි සමාජේ පිළිලයක් වෙන්නේ කියලා එහෙමත් බැනලා දාලා තිබුණා ඒ ගෑනු ළමයාට. අපි දන්නේ නෑ ඉතින් ඒ ළමයා හරිද වැරදිද කියන එකට වඩා ඒ ළමයා ඔච්චර දිග කතාවක් කියන්න දැන් ලොකු වේදනාවක් එයාට දැනිලා තියෙනවනේ. ඉතින් ඒ වගේ දරුවන්ගෙන් මේ පළිගන්න එක හරිම වැරදි. දැන් සමහර whoever වැඩිහිටියෝ කවුරුත්. ඉතින් සමහර වෙලාවට ඉතින් මේ වගේ දේවල් අනිත් තැන් වලත් වෙනවා. විශේෂයෙන් සමහර දරුවෝ දක්ෂ වැඩි නිසා ඒගොල්ලන්ව දේවල් වලින් අයින් කරනවා. මොකද එයාලා හයිලයිට් වෙයි. ඒ වගේ දේවල් වෙලා මං දැකලා තියෙන ඒ වගේ දේවල්. එතකොට ඉතින් ඇත්තටම ගැහැණියෙක්ට කතා කරන්න තියෙන අයිතිය හරිම ස්වල්පයි. ඒ කියන්නේ හරිම පොඩි ඉඩසක් තියෙන්නේ එයාලට ඒ වෙනුවෙන් කතා කරන්න. ඉතින් මොකද ගෑණිය හිතනවා ඊට පස්සේ මොකද වෙන්නේ? පිරිමියෙක්ට වඩා එයාලගේ ආත්ම ගරුත්වය ගැන හිතන්න ඕනේ. අම්මා කෙනෙක් වෙන්න ඉන්න කෙනෙක්. ඒ නිසා අම්මා කෙනෙක් වුණාට දරුවන්ට බලපාන්නේ කොහොමද? ඉතින් ලොකු behind the story screen එකක් තියෙනවා. ඉතින් එහෙම තියෙද්දිත් එයා එහෙම දෙයක් කතා කරද්දි ඉතින් ප්‍රින්සිපල් ඇවිල්ලා මයික් එක ඔෆ් කරනවා. මෙයා මීට වඩා කතා කරොත් තව ප්‍රශ්න එකක්. සමහර එයා ඩිප්‍රෙෂන් එක වගේ ඉන්න ඇති. එහෙම වෙන්නත් ඉතින් එයාලා පොඩ්ඩක් ඒ ළමයාට ඒ ප්‍රශ්නේ කතා කරා නම් ඒකට උත්තරයක් දෙන්න තිබුණානේ. ඉතින් ඒ වගේ ගොඩාක් තැන්වලදී ගෑණිය තමන්ගේ දුක වේදනාව දරාගෙන ඉවසගෙන ඉතින් ඒ වගේ දේවල් නිසා තමයි මිනිස්සු ඩ්‍රග් ඇඩික්ෂන් වෙන්නේ. එතකොට ඩිප්‍රෙෂන් හැදිලා තියෙන්නේ, දුක් විඳින්නේ. ඒ අනික කවුරුත් කියන්නේ ගෑනුන්ට පිරිමි ගෑනු සංහතියට වෙන අසාධාරණ ගෑණියෙක්ටම අසාධාරණයක් කරනවා කියන්නේ තවත් හරිම කනගාටුවට ලක් වෙන කාරණාවක්. ගැහැණින් පිරිමින් විසින් ගොඩක් මේව කරනවා මොනවාද? එයාලව let down කරනවා එයාලට සමාජයට මුහුණ දෙන්න බැරි විදියට එයා worthless, you worthless, you are, ඔයා කිසිම වැලියු එකක් නෑ, ඔයා කිසිම මේකට වටින කෙනෙක් නෙමෙයි, ඔයාව කවුරුත් ගණන් ගන්නේ නෑ, ඔයාට කවුරුත් කැමති නෑ. අර ඒ වගේ දේවල් කියලා කියලා හැමතිස්සෙම ඉච්ඡා භංග ඒ කරන කෙනා සමහර විට ඒවා අත්දැකලා ඒකෙන් පළිගන්න තව කෙනෙක්ට එහෙම කරනවද කියලා අපි දන්නේ නෑ. තේරෙන්නේ නෑ. ඉතින් ඒ වගේ ගොඩාක් දේවල් එක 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 විදියට black and white විදියට මේ වෙනවා. මන් දන්නේ නෑ, හිතා ගන්න බෑ මිනිස්සුන්ට වෙන අසාධාරණ දේවල් නිසා තමයි ඔය මේ ත්‍රස්තවාදී බිහි වෙන්නේ. එතකොට ඒ වගේ දේවල් වෙන්නේ. ඒක නිසා අපි තව කෙනෙක්ගේ හිතක් රිද්දන්න ඉස්සෙල්ලා තව කෙනෙක්ව සමාජ ඔයා වටින පුද්ගලයෙක් නෙමෙයි, ඔයාව කවුරුත් ගණන් ගන්නේ නෑ, ඔයා වටින්නේ නෑ, කවුරුත් ඔයාව ගණන් ගන්නේ නෑ කිය කිය හැමතිස්සෙම කියන යුරෝප් වෙස්ටර්න් රටවල් වල මේ වගේ දේවල් නීතියෙන් නීති තියෙන මෙහෙම තව කෙනෙක් වර්ත්ලස් කියන එක කරන්න බැරි දෙයක් වෙස්ටර්න් කල්චර් රටවල් වල. ඉතින් මේ ඒකට රයිට් ස්පීච් of right කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ තමන්ට කතා කිරීමේ අයිතිය තියෙනවා. මේ ඒක නිසා මං හිතන්නේ දැන් තමයි ඉතින් කාලයක් හැමදාම ගෑණිය හැමදාම ගෑනු දරුවෝ හැමදාම දරුවන් තැලිලා පෙරළි වෙලා ඉන්න ඕනේ නැහැ. එයාලට තියෙන අයිතියක් කතා කරන්න. කතා කරේ නොකරීම නොකළා නම් ඒ ළමයා මොන විදිය ඩිප්‍රෙෂන් එකකින් එන්ඩ් අප් වෙයිද දන්නේ නෑනේ.. එතකොට ඒක නිසා දේවල් අපි ප්‍රසිද්ධියේ මේව කරන්න බැරි නම් අඩු ගානේ කතා කරන්න යුතු කෙනෙක් එක්ක හරි අපි කතා කරලා ඒක විසඳ ගන්න ඕන. අපිට ඒක ඒ පුද්ගලයාත් එක්ක විසඳ ගන්න බැරි නම් තව තුන්වෙනි පාර්ශ්වයක් හරි එකතු කරගෙන ඒක මෙහෙම මේ විසඳ ගන්න අපිට උදව් කරන්න කියලා හරි කතා කරන්න ඕන. මේ ඉතින් ඒක හොඳ ලෙසන් එකක් ගෑනු හැමෝටම. Thank you..